රයිට්, ගුඩ් මෝර්නිං හැමෝටම. එතකොට ගොඩක් දෙනෙක් අහනවා ඇත්තටම Binance එකෙන් සල්ලි විත්ඩ්‍රෝ කරන්න පුළුවන්ද කියන එක. එතකොට මම ඒක පොඩ්ඩක් පෙන්නන්නම්. මම කලින් විත්ඩ්‍රෝ කරපුවා. ඒ කියන්නේ මගේ බැංක් ඇකවුන්ට් එකේ සල්ලි ගත්තුවා. ඒ වගේම මම P2 මේ මගේ Binance account එකෙන් බැංක් ඇකවුන්ට් එකේ සල්ලි ගත්තුවා. මම පොඩ්ඩක් පෙන්නන්න හදන්නේ. එතකොට ඉස්සෙල්ලාම යන්න ඕනේ Binance app එකට. Binance app එකට ගිහිල්ලා මේකේ තියෙනවා P2P කියලා ඔප්ෂන් එකක්. ඒ කියන්නේ අපේ බැංක් ඇකවුන්ට් එකේ තියෙන සල්ලි, සෝරි, Binance account එකේ තියෙන සල්ලි බැංක් ඇකවුන්ට් එකට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. මෙන්න මේ කියන P2P option එක හරහා මේකට ගිහිල්ලා මේකේ තියෙනවා මම කලින් සෙල් කරපු USDT, ඒ කියන්නේ P2P හරහා වෙන සෙලර්ස්ලට සෙල් කරපුවා. රයිට්, මේකේ ඕඩර්ස් වලට ගිහිල්ලා මේකේ මම ඔන්ගෝයින් ඒව නෙමෙයි කම්ප්ලීට් කරපුවා තියෙනවා බලා ගන්න පුළුවන් මෙතනින්. රයිට්, මෙන්න මේ විදිහට මම කම්ප්ලීට් කරපු ඒවා තියෙනවා. එතකොට මෙතන බයි කියලා තියෙන්නේ මම බයි කරපුවා. ඒ වගේම මෙතන සෙල් කියලා තියෙන්නේ මම සෙල් කරපුවා. එතකොට ඔන්න රුපියල් 16,568ක මම USDT සෙල් කරලා තියෙනවා. රයිට්, ඉතින් මේ ඇවිල්ලා එක දවසක ප්‍රොෆිට් එකක් රුපියල් 16,000ක් කියලා කියන්නේ. ඒ වගේම අය ගත්තොත් එහෙම පල්ලෙහාට ගියාපුවාම ආය රුපියල් 9,000යි. මේ තියෙන එක දවසක ප්‍රොෆිට් එකක්. රයිට්, එතකොට ආය ගත්තොත් 12,000ක මේ ඩේලි ප්‍රොෆිට් කරන ඒවා සමහර මම මේ ප්‍රොෆිට් කරලා විත්ඩ්‍රෝ කරලා තියෙන්නේ. තව රුපියල් 2000, 20,000, 40,000, 50,000 ඔය වගේ ගණන් එක එක විදියට ප්‍රොෆිට් කරලා සෙල් කරලා තියෙනවා. දැන් මේ ඇවිල්ලා ගත්තොත් එහෙම රුපියල් 1200ක්. ඒ කියන්නේ අපිට රුපියල් 300ක්ද 400ක්ද 500ක්ද 1000ක් වුණත් අපිට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් අපි කැමති අවස්ථාවක. රයිට්, මෙතන දැන් ඔයාලා බලා ගන්න පුළුවන් රුපියල් 1200ක්. ඒ වගේම අය මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට රුපියල් 3000 විත්ඩ්‍රෝ කරලා තියෙනවා. ඉතින් මේ වගේ ඔයාට අවශ්‍ය ඕනම ගාණක් ඔයාට මේ P2P option එක හරහා ඔයාගේ බැංක් ඇකවුන්ට් එකට සල්ලි ගන්න පුළුවන්. මේ තියෙන මං ගත්ත සල්ලි. ඉතින් ඔය දේවල් ටික තමයි මට පෙන්වන්න ඕනේ. ඉතින් Binance කියලා කියන්නේ ඔයාගේ බැංක් ඇකවුන්ට් එකට සල්ලි ගන්න පුළුවන් සුපිරි බිස්නස් එකක්. ඒ වගේම හොඳට සල්ලි හොයන්න පුළුවන් සුපිරිම බිස්නස් එකක් තමයි Binance කියලා කියන්නේ. ඉතින් අදම පටන් ගන්න මේකෙන් ගේමක් ගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.